Hey guys, welcome back to my channel. ඉතින් මේ වීඩියෝ එක අපි මැලේසියාවේ හිටපු මුල් දවස් ටිකේ බුක් කරපු හොටෙල් එක ගැන. ඉතින් අපි Kuala Lampur ඉන්න දවස් ටිකට select කරගත්තේ The Ruma කියන හොටෙල් එක. ඉතින් අපි 2 nights වලට එයාලගේ තිබුණ Deluxe King room එක තමයි book කරේ. එහෙනම් අපි යමු ඇත්තටම අපේ room එක කොහොමද තිබුණේ කියලා බලන්න. Tutu තමයි අපේ room number එක. මෙහෙම තමයි room එක තියෙන්නේ. ඉතින් මම පටන් ගත්තොත් අපිට මෙතන coffee හදා ගන්න ඕනේ ටික තියෙනවා. කමිස් තියෙනවා. තමන හරි ස්නැක්ස් වගේක් තියෙනවා. තමයි තියෙන්නේ. මේ පැත්තේ කොෆි වලට ඕනේ ඒවා. අපිට ඕනේ කප්ස් එහෙම. මෙතන තමයි මේ හීටර් එක තිබුණේ. මිනි බාර් එක. Cutleries එක plates තියෙනවා. අපිට ඕනේ wine glass, තව glasses. මේ පැත්තට ගියොත් මෙතන මේ වගේ full mirror එකක් තියෙනවා. මෙතන නම් අපි just කරපුවා තියෙන්නේ. දැන් අපි bags තියලා shoes තියලා තියෙනවා. අපේ jackets එක දාලා තියෙනවා. මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් bathrobes දෙක තිබුණා. එතකොට safe එක මේ වගේ මෙතන තිබුණා. තමයි අපේ bed එක bedside tables එකේ පැත්තේ phone එක තියෙනවා. ඉතින් අපි couch එක TV එක මෙන්න මෙතනින් අර blinds open කරන්න පුළුවන්. එතකොට මේ වගේ ලස්සන view එකක් තියෙනවා. මෙතෙන් තමයි අපේ bathroom එක තියෙන්නේ. අයම් bathroom එක බලන්න. මේක sink දෙකක් තියෙනවා. පඩි මිර එකක් තියෙනවා. මෙතන අපේ බඩු තියලා තියෙන්නේ. towels දාන්න වෙනම දෙකක් තියෙනවා. මේ පැත්ත තමයි මගේ එක. hair dryer එක towel එකක් තියෙනවා. shower caps, cotton pad, vanity kit, shave kit, comb එක, dental kit දෙකක් තියෙනවා. මේ පැත්ත තියෙනවා tissue තියෙනවා. දෙකම conditioner තව extra එකක් තියෙනවා.
තමයි අපේ shower area එක තියෙන්නේ. මෙන්න මේ වගේ free standing tub එකත් එක්ක shower එක තියෙනවා. මෙතනත් blinds කලින් වගේ මෙන්න මෙතනින් open කරන්න පුළුවන්. එතකොට අපේ ටබ් එකේ ඉන්න ලස්සන සිටි වීව් එකක් තියෙනවා. මෙතන රෑට එහෙම ගොඩක් ලස්සනයි. මේ අපිට ලයිට්ස් ආවහම ඉතින් අපේ room එක අනුව facilities තමයි තියෙන්නේ. ඉතින් මේක අපි 2 nights වලට තමයි book කරේ. මේක Petronas Twin Towers වලට විනාඩි 10ක වගේ දුරක් තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි ගොඩක්ම මේක book කරේ. එහෙනම් බලන් ඉන්න මේක කොහොමද අපේ දවස් ටික ගත කරන්නේ කියලා. අපි දැන් බ්‍රෙක්ෆාස්ට් වලට යන රෙඩි වෙලා ඉන්නේ. ඉතින් අපි මේ හොටෙල් එක බුක් කරේ බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් විදිහට. ඉතින් අපිට ඒ බ්‍රෙක්ෆාස්ට් දෙකම හම්බුනේ බ්‍රෙක්ෆාස්ට් බුෆේ විදිහට. එහෙනම් යමු බලන්න බ්‍රෙක්ෆාස්ට් බුෆේ එක කොහොමද කියලා. තියෙන්නේ හොටෙල් එකේ pool එක. මේක තියෙන්නේ 6th floor වල. මේක infinity edge pool එකක්. එතකොට මේකේ එහා පැත්තේ edge එකට ගියාම අපිට Twin Towers බලා ගන්නත් පුළුවන්.